තරහ ගන්න එපා. Don't do anything. කිසිවක් කරන්න එපා. Don't do anything. කිසිවක් කරන්න එපා. Let's go by bus. අපි බස් එකේ යමු. Let's go by bus. අපි බස් එකේ යමු. No one came here. කවුරුත් ආවේ නැහැ. No one came here. කවුරුත් ආවේ නැහැ. He is still not well. ඔහුට තවම හොඳ නැහැ. He is still not well. ඔහුට තවම හොඳ නැහැ. I'm not able to do it. මට ඒක කරන්න හැකියාවක් නැහැ. I'm not able to do it. මට ඒක කරන්න හැකියාවක් නැහැ. What did he say? මොකක්ද ඔහු කිව්වේ? What did he say? මොකක්ද ඔහු කිව්වේ? He has a lot of money. ඔහුට සල්ලි ගොඩක් තියෙනවා. He has a lot of money. ඔහුට සල්ලි ගොඩක් තියෙනවා. Shall we go together? අපි එකට යමුද? Shall we go together? අපි එකට යමුද? I don't want to bother you. මට ඔයාට කරදර කරන්න ඕන නෑ. I don't want to bother you. මට ඔයාට කරදර කරන්න ඕන නෑ. Do as I say. මම කියන විදියට කරන්න. Do as I say. මම කියන විදියට කරන්න. What do you want to do? ඔයාට මොනවද කරන්න ඕන? What do you want to do? ඔයාට මොනවද කරන්න ඕන? Nobody can stop it. කාටවත් බෑ ඒක නවත්තන්න. Nobody can stop it. කාටවත් බෑ ඒක නවත්තන්න. Nobody came. කවුරුත් ආවේ නෑ. Nobody came. කවුරුත් ආවේ නෑ. I want to talk. මට කතා කරන්න ඕනේ. I want to talk. මට කතා කරන්න ඕනේ. Why? What happened? ඇයි මොකද උනේ? Why? What happened? ඇයි මොකද උනේ? All are not like you. හැමෝම ඔයා වගේ නෙවෙයි. All are not like you. හැමෝම ඔයා වගේ නෙවෙයි. Don't tell others. අනෙක් අයට කියන්න එපා. Don't tell others. අනෙක් අයට කියන්න එපා. When do we leave? කීයටද අපි පිටත් වෙන්නේ? When do we leave? කීයටද අපි පිටත් වෙන්නේ? Come and sit over here. ඇවිත් මෙතනින් වාඩි වෙන්න. Come and sit over here. ඇවිත් මෙතනින් වාඩි වෙන්න. Do you know where he is? ඔයා දන්නවද ඔහු කොහෙද කියලා? Do you know where he is? ඔයා දන්නවද ඔහු කොහෙද කියලා? I understand now. මට දැන් තේරෙනවා. I understand now. මට දැන් තේරෙනවා. What's the truth? මොකක්ද ඇත්ත? What's the truth? මොකක්ද ඇත්ත? Take this. මේක ගන්න. Take this. මේක ගන්න. Somebody came here. කවුරු හරි මෙහෙ ආවා. Somebody came here. කවුරු හරි මෙහෙ ආවා. Wash your face. ඔයාගේ මුහුණ සෝද ගන්න. Wash your face. ඔයාගේ මුහුණ සෝද ගන්න. Go and sleep.
ගිහින් නිදා ගන්න. Go and sleep. ගිහින් නිදා ගන්න. Get up early. වේලාසන අවදි වෙන්න. Get up early. වේලාසන අවදි වෙන්න. Speak a little slower. ටිකක් හිමින් කතා කරන්න. Speak a little slower. ටිකක් හිමින් කතා කරන්න. Nothing to worry about. ඒ ගැන වද වෙන්න දෙයක් නැහැ. Nothing to worry about. ඒ ගැන වද වෙන්න දෙයක් නැහැ. Don't be angry. තරහ ගන්න එපා. Don't be angry. Okay, okay. I'll tell you. හරි හරි මම කියන්නම්. Okay, okay. I'll tell you. හරි හරි මම කියන්නම්. Don't lie to me. මට බොරු කියන්න එපා. Don't lie to me. මට බොරු කියන්න එපා. No, I'm not lying. නෑ මම බොරු කියන්නේ නෑ. No, I'm not lying. නෑ මම බොරු කියන්නේ නෑ. What do you like to eat? මොනවද ඔයා කන්න කැමති? What do you like to eat? මොනවද ඔයා කන්න කැමති? Are you hungry now? ඔයාට දැන් බඩගිනිද? Are you hungry now? ඔයාට දැන් බඩගිනිද? Yes, I'm hungry now. ඔව් මට දැන් බඩගිනි. Yes, I'm hungry now. ඔව් මට දැන් බඩගිනි. Do you know him? ඔයා ඔහුව දන්නවද? Do you know him? ඔයා ඔහුව දන්නවද? Can you hear me? ඔයාට මාව ඇහෙනවද? Can you hear me? ඔයාට මාව ඇහෙනවද? Why are you laughing? ඇයි ඔයා hina වෙන්නේ? Why are you laughing? ඇයි ඔයා hina වෙන්නේ? Won't you go? ඔයා යන්නේ නැද්ද? Won't you go? ඔයා යන්නේ නැද්ද? Won't you come? ඔයා එන්නේ නැද්ද? Won't you come? ඔයා එන්නේ නැද්ද? Are you happy? ඔයාට සතුටුද? Are you happy? ඔයාට සතුටුද? When will you go? කවදද ඔයා යන්නේ? When will you go? කවදද ඔයා යන්නේ? Call me anytime. ඕන වෙලාවක මට කෝල් කරන්න. Call me anytime. ඕන වෙලාවක මට කෝල් කරන්න. දිගටම මේ වගේ ඉංග්‍රීසි ඉගෙන ගන්න අපේ channel එකත් එක්ක හැමදාමත් එකතු වෙන්න. හරි මම ඔයාට දෙන්නම්. Okay, I'll give you. හරි මම ඔයාට දෙන්නම්. Are you sleeping now? ඔයා දැන් නිදිද?
Are you sleeping now? ඔයා දැන් නිදිද? No, I'm studying now. නෑ, මම දැන් පාඩම් කරනවා. No, I'm studying now. නෑ, මම දැන් පාඩම් කරනවා. Are you sleepy now? ඔයාට දැන් නිදි මතද? Are you sleepy now? ඔයාට දැන් නිදි මතද? Yes, I want to sleep now. ඔව්, මට දැන් නිදා ගන්න ඕන. Yes, I want to sleep now. ඔව්, මට දැන් නිදා ගන්න ඕන. Is he a good person? ඔහු හොඳ කෙනෙක්ද? Is he a good person? ඔහු හොඳ කෙනෙක්ද? Yes, he is a good person. ඔව්, ඔහු හොඳ කෙනෙක්. Yes, he is a good person. ඔව්, ඔහු හොඳ කෙනෙක්. Did he come today morning? ඔහු අද උදේ ආවද? Did he come today morning? ඔහු අද උදේ ආවද? Yes, he came. ඔව්, ඔහු ආවා. Yes, he came. ඔව්, ඔහු ආවා. What did you do yesterday evening? ඔයා ඊයේ හවස මොකද කළේ? What did you do yesterday evening? ඔයා ඊයේ හවස මොකද කළේ? Where did your brother go? ඔයාගේ සහෝදරයා කොහෙද ගියේ? Where did your brother go? ඔයාගේ සහෝදරයා කොහෙද ගියේ? Actually, I can't tell about that. ඇත්තටම මට ඒ ගැන කියන්න බෑ. Actually, I can't tell about that. ඇත්තටම මට ඒ ගැන කියන්න බෑ. Why? What happened? ඇයි? මොකද වුනේ? Why? What happened? ඇයි? මොකද වුනේ? Nothing happened. මොකුත් වුනේ නෑ. Nothing happened. මොකුත් වුනේ නෑ. Please tell me the truth. කරුණාකරලා මට ඇත්ත කියන්න. Please tell me the truth. කරුණාකරලා මට ඇත්ත කියන්න.